ශ්‍රී ලංකා යුද හමුදාව, ගුවන් හමුදාව සහ නායක හමුදාව විසින් පවත්වාගෙන යන ලැබුණ නිරෝධායන මධ්‍යස්ථාන අතරින් ශ්‍රී ලංකා යුද හමුදාව විසින් පවත්වාගෙන යන පූනානි කඳවුරෙන් සහ කන්දකාඩු නිරෝධායන මධ්‍යස්ථානවලින් අද දිනේ 311 දෙනෙකු මුදාහරණ ලැබුවා. ඒ අතරින් පුද්ගලයන් 108 දෙනෙකු කන්දකාඩු නිරෝධායන මධ්‍යස්ථානෙනුත්, ඉතුරු 203 දෙනෙකු පූනානි නිරෝධායන මධ්‍යස්ථානෙකුනුත් මේ ආකාරයෙන් බස් රථ 11ක් යොදවා ශ්‍රී ලංකාවේ විවිධ ප්‍රදේශ හඳුනාගත් ප්‍රදේශවලට ඔවුන් රැගෙන යනු ලැබුවා. ඒ අනුව ඔවුන් ඔවුන්ගේ නිවාස වෙත ගමන් කිරීමට කටයුතු කරන ලැබුවා. විශේෂයෙන් මෙය සෞඛ්‍ය අමාත්‍යාංශයේ උපදෙස් අනුව ඔවුන් මුදාහරණ අතර ඔවුන්ට මින් ඉදිරියටත් නිවෙස් වලට ගොස් තවදුරටත් කළ යුතු ආකාරය පිළිබඳව වෛද්‍යවරුන් විසින් ඔවුන් නිවෙස් වලට පිටත්වල යාමට ප්‍රථම ඔවුන් වෙත දැනුම් ලැබුවා. යාපනයේ දිස්ත්‍රික්කයේ ඇති වූ සිද්ධියත් සමගම අපි සොයාගත් අයවලුන්ට නිවෙස් වල නිරෝධායන කටයුතු වල යෙදෙන්න කියලා තිබුණත් තවත් 17 දෙනෙකු වෙනුවෙන්ම විශේෂයෙන්ම එම පූජකතුමා ළඟට ගොස් ඇසුරු කිරීම වෙනුවෙන් ඔවුන් 17 දෙනෙකු මේ වෙනකොට නිරෝධායන මධ්‍යස්ථානයක් යාපනයේ සකසලා ඔවුන් නිරෝධායන කටයුතු වලට සම්බන්ධ කරලා තිබෙනවා. මේ වන විට නිරෝධායන මධ්‍යස්ථාන 46ක් තුළ පුද්ගලයින් 3224 දෙනෙකු තවදුරටත් නිරෝධායන වෙමින් පවතිනවා. නමුත් හෙට දිනේදී දෙවන කණ්ඩායමක් වශයෙන් පැමිණි අවලුන්ගෙන් 208 දෙනෙකු අද දිනේමෙන් තවත් 208 දෙනෙකු නිරෝධායන කටයුතු වලට සම්බන්ධ වෙලා අවසන් වුණ හින්දා හෙට දවසේදී නිරෝධායන මධ්‍යස්ථාන වලින් පිටත්ව යාමට නියමිතව තිබෙනවා. ඒත් එක්කම අද දිනේ අන්දරි නීතිය දිස්ත්‍රික්ක යාපනයේ දිස්ත්‍රික්ක 5 සහ මේ දිස්ත්‍රික් 1 කොළඹ උත්තලම සහ ගම්පා දිස්ත්‍රික්කවල ඇඳිරි නීතිය ඉවත් කරපු අවස්ථාවේදී ඔවුන් බහුතරයක් ඉතාමත්ම සෞඛ්‍ය අමාත්‍යාංශ උපදෙස් අනුව ක්‍රියා කරනු ලැබුවා. ඔවුන්ට අපගේ ස්තුතිය මේ අවස්ථාවේදී පුද කරනවා.